ශිෂ්‍යත්ව විභාගය අවසන් කළ ඔබේ දරුවාට 6 වසරේ සිට නව අධ්‍යාපන රටාවට සාර්ථකව මුහුණ දීමට අවශ්‍ය ඉංග්‍රීසි හැකියාව සහ විශ්වාසය ලබා දෙන්න. මෙවර ශිෂ්‍යත්වය අවසන් කළ දරුවන් සඳහා විශේෂයෙන් නිර්මාණය කළ English Language Competency Course දැන් ටෙක්සාස් ඉංග්‍රීසි කොලෙජ් පොළොන්නරුව තුළ ආරම්භ වෙනවා. මාස 3ක මෙම පාඨමාලාව තුළ සතියට දින 4ක් පැය 220ක පුළුල් පුහුණුවක් ලබා දෙන අතර දරුවන් 6 වසරේ සිට ඉංග්‍රීසි මාධ්‍යයෙන් ඉගෙනීමට අවශ්‍ය මූලික හැකියාවන්, භාෂා භාවිතය, ඉංග්‍රීසියෙන් සිතීමේ හැකියාව සහ ආත්ම විශ්වාසය වර්ධනය කරනු ලබනවා. ඕනෑම පිරිසක් ඉදිරියේ නොබියව ඉංග්‍රීසියෙන් කතා කිරීමට public speaking, presentation skills, English debate සහ ඩ්‍රාමා වැනි ක්‍රියාකාරකම් හරහා දරුවන් පුහුණු කරනු ලබනවා. ඊට අමතරව 1 සිට 5 ශ්‍රේණිය දක්වා දරුවන් සඳහා පාඨමාලා, 6 සිට 9 ශ්‍රේණිය දක්වා සතියන්ත පාඨමාලා සහ උසස් පෙළ අවසන් කළ සිසුන් සඳහා මාස 2ක විශේෂ පාඨමාලාව සඳහාද ලියාපදිංචි කිරීම දැන් ආරම්භ කරලා තියෙනවා. එබැවින් ඔබේ දරුවා සඳහා ස්ථානයක් වෙන් කරවා ගැනීමට අදම ලියාපදිංචි වන්න. ඔබේ දරුවාගේ අනාගතයට ශක්තිමත් පදනමක් ලබා දෙන්න. ටෙක්සාස් ඉංග්‍රීසි කොලෙජ් පොළොන්නරුව. අදම අමතන්න 076 54 59 591.